ඔයනලුනේ ඔයගොල්ලෝ මේක තුලා ඉන්නේ SL Papaji YouTube channel එකේ න තවත් PC build එකක් එක්ක. ඉතින් boys අදත් කරන්න යන්නේ මම low budget Core i7 PC build එකක් තමයි අද කරන්න යන්නේ. ඉතින් මම ඊට කලින් ගෙනාවා Core i5 එකේ PC build එකක්. ඉතින් ඒකේ performance මදි වෙන්න පුළුවන් කට්ටියට. ඒක රුපියල් 20000කට අඩුවෙන් හැදුවේ. 20000කට හැදුවේ හරියටම ABC build එක. ඒක බැලුවේ නැත්තම් දකුණු පැත්තේ උඩ දැන් කාඩ් එකෙන් කාඩ් එකක් එයි. ඒකෙන් ගිහලා උගන්ට ඒ PC build එකේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් ඒකේ performance මදි වෙන්න පුළුවන්. ඉතින් ඒකට solution එකක් විදිහට අද මම ගෙනාවා i7 එකේ PC build එකක්. තව රුපියල් 5000ක් විතර වැඩි වෙනවා ඔයගලන්ට. සුපිරිම වීජයක් දාලා තින්නේ මේ PC build එකට. ඉතින් අපි parts ගැන කතා කරද්දි ඒ වීජයක් ගැන බලමු. ඉතින් boys ඉතින් අදත් වෙනදා වගේම low budget PC build එක තමයි අදත් ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේක i7 එකක් කියලා මං කිව්වා. ඉතින් boys බලමු මොනවද මේ parts කියලා. ඉතින් මුලින්ම මම processor එක විදිහට තෝරගත්තේ Intel Core i7 first generation processor එකක්. ඉතින් මේක සුපිරි තද bro මේක. ඉතින් i7 එකේ first gen processor එකක් තමයි යොදාගෙන තියෙන්නේ අපි. Neoview shop එකෙන් තමයි මම මේ processor එක තෝරගත්තේ. ඉතින් මේකේ link එක බලලා description එකේ තියෙනවා. ඉතින් ගිහලා ඔයගලන්ට මේ processor ඒ ගැන hardware කොටස් සම්බන්ධයෙන් ඔයාලා බලන්න පුළුවන්. ඉතින් මේක රුපියල් 6900ක වගේ මුදලකට ඔයගලන්ට Neoview shop එකෙන් ගන්න පුළුවන් 6 month warranty එකක් සමග. ඒ වගේම මේක cores 4ක් සහ threads 8කින් processor එක powerful වෙනවා. ඉතින් බලමු අපි මේකේ performance යටතේ බලවම specifications. ඉතින් 4 cores ඒ වගේම 8 threads තියෙනවා. ඒ වගේ hyper threading එක තමයි 8 threads වෙන්නේ මේක. ඒක 2.8 GHz base clock එකක් සහ max turbo clock. ඒ කියන්නේ turbo boost එක යටතේ 3.4 GHz වලට overclock කරගැනීමේ හැකියාව මේ processor එකේ තියෙනවා. ඒ වගේම 8 MB cache එකක් එනවා මේ processor එකකින් අපිට gaming කරද්දි ගොඩක්ම වැදගත් වෙනවා මේ cache එක. ඒ වගේම 8 MB cache එකක් තමයි එන්නේ. එතකොට මේකේ onboard graphics අන්තර්ගත වෙනවද කොහේද බලමු. onboard graphics තියෙන processor එක තමයි මේ i7 first gen processor එක. ඉතින් මේකට හරියන motherboard එක තමයි H55 කියන motherboard එක. ඉතින් මේක රුපියල් 4200කට Neoview shop එක නෙමෙයි sorry Buy Korea shop එකෙන් ගන්න පුළුවන් 3 month warranty එකක් සමගින් ඔයගලන්ට සුපිරි motherboard එකක් තමයි first generation වලට එන gigabyte ASUS සහ MSI කියන brand තුනම motherboards තියෙනවා මේ Buy Korea shop එකේ. ඉතින් මේකේ අපිට RAM විදිහට මම තෝරගත්තේ DDR3 2GB RAM තුනක් මම යොදා ගන්නවා අපේ PC build එකට 1200 ගානේ තුනක්. ඒ කියන්නේ total 6GB කරගන්න මම 2GB stick තුනක් භාවිත කරනවා. තව අමතර slot එකක් ඉතුරු වෙනවා. ඒකට ඔයගලන්ට කවදා හරි 4GB RAM එකක් ගහ ගන්න පුළුවන්. නැත්නම් 8GB එකක් plug කරගන්න පුළුවන්. ඉතින් මේව තමයි අපිට 2GB RAM stick තුනක් භාවිත කරන්න වෙනවා අපේ PC build එකට. ඒ කියන්නේ 6GB RAM එකක් ගොඩක්ම හොඳයි gaming වලට සහ video editing වැඩ වලට. 6GB RAM එකක් ගොඩක්ම ඇති. 4GB RAM එකක් තමයි පරණ game සඳහා යොදාගන්නේ. ඉතින් ඒකින්ද අමතර විදියට මම 2GB RAM එකකුත් add කරගත්තා අපේ PC build එකට. ඉතින් මේකට හරියන සුපිරිම graphic card එක මම දාලා තියෙන්නේ කිව්වා මම වීඩියෝ එක පටන් ගත්තා. ඔන්න තියෙනවා graphic card එක red tech එකෙන් තෝරගත්තා. RX නෙමෙයි GTX 460 2GB OC edition එක. ඉතින් මේක සුපිරිම VG එකක්. 5850යි වෙන්නේ. මේකේ 6 month warranty එකක් හම්බ වෙනකොට Neoview නෙමෙයි red tech එකකින්. මේ red tech computers තියෙන්නේ ගම්පහ තමා තියෙන්නේ. ඒ වගේ ඔයගොල්ලන්ට හැම parts එකකටම 6 month warranty එකක් හම්බ වෙනවා මේ red tech computers වලින්. මේකේ link එකත් පල්ලා description එකේ තියෙනවා. එතනින් ගිහිල්ලා ඔයගොල්ලන්ට මේ site එක සම්බන්ධයෙන් විස්තර දැනගන්න පුළුවන්. ඉතින් මේක GTX 460 2GB OC edition. ඒ කියන්නේ overclock කරන්න පුළුවන් සුපිරිම VG එකක් තමයි මේක. මම 1GB එකට ගියේ නැත්තේ
ඇතර 1GB එකට ගිහිල්ලා ඇත්තටම දැන් තේරුමක් නැහැ. මේකේ 1GB එක නියෝවිව් ෂොප් එකේ තියෙනවා. 2GB එක නම් නැද්ද කොහෙද නියෝවිව් එකේ මම ඒක හොයන්න ගියේ නෑ. ඉතින් ඒක නිසා රෙට්ටෙක් එකේ තියෙන සුපිරිම VJ තමයි තියෙන්නේ. රෙට්ටෙක් එකෙන් ගන්නවන VJ ගොඩක්ම හොඳයි ඔයගලන්ට. හොඳ වොරන්ටි එකක් යටතේ 6 month වොරන්ටි එකක් යටතේ ඔයගලන්ට ගන්න පුළුවන් VJs රෙට්ටෙක් එකෙන්. ඉතින් මේක 462GB OC edition එක තමයි මම අද බිල්ඩ් එකට යොදාගෙන තියෙන්නේ. මේකේ සුපිරිම ගේම් එකක් ටෙස්ට් කරලා තියෙන්නේ. බලමු ඉස්සරහට මොන ගේම් එකද මේකේ ටෙස්ට් කරලා තියෙන්නේ කියලා බ්‍රදර්. ඉතින් මේකේ මම hard disk එක විදිහට තෝරගෙන තිනවා 320GB SATA hard disk එකක් 5400 RPM තියෙන. එතකොට 6 month warranty එකක් හම්බ වෙනවා නියෝවිව් shop එකෙන්. ඉතින් ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් නැතුව hard එක යොදා ගන්න පුළුවන්. 320GB hard එකක්. ඔයගොල්ලන් 100ක් විතර GB 100ක් විතර Windows වලට යොදවන්න. ඒ වගේම අනිත් ටික ගේම් සහ වීඩියෝ ඔයගොල්ලන් අනිත් softwares දාගන්න hard අර Windows වලට වෙන් කරපු ඒවටම software ටික දාගන්න. අනිත් ගේම් ෆයිල්ස් සහ ඔයගොල්ලන්ගේ වීඩියෝ එඩිටින් තව මොන හරි ෆයිල්ස් තියෙනවා නම් වෙනම පාර්ටිෂන් කරලා ඔයගොල්ලන් ඒක මැනේජ් කරගන්න. ඉතින් 320GB hard disk එකක් යොදා ගන්නවා අපේ අද PC build එකට. අපිට power supply එකක් supreme power supply එකක් යොදාගත්තා 450 watt power supply එකක්. මේක රුපියල් 800ක් වගේ මුදලකට ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන් buy korea shop එකෙන් 3 month warranty එකක් සමග. Corsair brand එකේ තමයි මේ power supply එක තියෙන්නේ. ගොඩක්ම හොඳ power supply එකක් කියලා මම හිතනවා. ඒ වගේම brand new casing එකක් තෝරගන්නවා මම golden field එකේ gaming casing එකක් තෝරගෙන තියනවාද golden field එකේ වෙන රුපියල් 2050ක් වගේ මුදලකට ඔයගොල්ලන් නියෝවිව් shop එකේ මේ brand new casing එක ලබා ගන්න පුළුවන්. golden field තමයි model එක මේකේ. කියන්නේ ඔයගොල්ලන් low budget එකකට හදනවා කියලා casing එකවත් PC එක අතර තියාගන්න අවශ්‍ය නැහැ. මෙතන ඔයගොල්ලන් fan එකක් ගහලා ඔයගොල්ලන් ලස්සනට තියාගන්න පුළුවන් මේ PC එක golden field එකේ එන සුපිරිම casing එකක් තමයි මේක low budget එකට යන. ඉතින් මම කිව්වා සුපිරිම game එකක් ටෙස්ට් කරලා තින්නේ අපේ 462GB VGA එකේ. බලමු Far Cry New Dawn එක තමයි අද ටෙස්ට් කරන්න යන්නේ boys. මේ කියන්න ඕනේ මේ වීඩියෝ එකේ quality එක පොඩ්ඩක් මදි වෙයි. මම මේ YouTube package එක activate කරලා තියෙන්නේ hutch එකේ. කලින් වීඩියෝ එකෙන් මම කියන්නේ නැති. ඒක නිසා resolution එක පොඩ්ඩක් විතර අඩුවෙන් තමයි දාලා තියෙන්නේ. ඒක ගැන ප්‍රශ්නයක් කරගන්න එපා. බලමු අපේ gameplay එක කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා 720p normal දාලා තින්නේ. ඔයාලට පේනවා එහෙම කිසිම lag එකක් නැහැ. සුපිරිම graphic තියෙන game එකක් bro මේක. ඔයගොල්ලන් හිතන්නේ මේක සුපිරිම game එකක් ගහන්න තියෙනවා නම් පට්ටම game එකක් තමයි මේක. graphic අතින් ගත්තාම සුපිරිම improvement එකක් තියෙන game එකක්. මම පොඩ්ඩක් වීඩියෝ එකේ quality එක පොඩ්ඩක් වැඩි කරා. බලමු මේකේ දැන් කොහමද ඔයගොල්ලන්ට දැන් පේන FPS ප්‍රමාණය 30 fps වලට වඩා යනවා මේකේ 29ක් 28ක්. ඉතින් මේක 2019 ගේම් වුණත් මේ වගේ quality එකකින් ඔයගලන්ට play කරගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න වීඩියෝ එක buffering වෙනවා. හරි ඉතින් ඔයගලන්ට පේන්නේ නැති Far Cry New Dawn එක සුපිරියටම අදිනවා මේකේ 30 fps වගේ ඔය වගේ ඒ වගේ හොඳ quality එකකින් game එක normal settings යටතේ low යන්න අවශ්‍ය නැහැ. medium settings යටතේ ඔයගලන්ට play කරගන්න පුළුවන්. අපේ i7 processor එකත් එක්ක 4 cores 8 threads තියෙන සුපිරිම processor එකක් තමයි i7 කියලා කියන්නේ. ඉතින් boys මම හිතනවා ඔයගලන්ට අද වීඩියෝ එක ගොඩක් වැදගත් වුණා කියලා. රුපියල් 25000ක් වගේ මුදලක් තමයි මේ ඔක්කොම එකතු කරාම යන්නේ. 6GB RAM තියෙනවා i7 first gen processor එකක් සමග GTX 462GB OC edition card එකත් එක්ක හොඳ gaming කරන්න පුළුවන් සහ video editing කරන්න පුළුවන් මේ PC build එකේ. ඉතින් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන් subscribe කරන්න. bell icon එකත් ඔබලා තියාගන්න. මේ වගේ PC build සහ gameplay ඔයාගාවටම ගෙන ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් ඔබට සුබ දවසක්. Enemy is not an option.